मुनात कर लड़ा अन्याय ते उगे नुत्ता पिगाना गले हुआ ने को हमारी कोचर स्कैमर स्कैमर गेला से अगर तपी दिन को हमारी स्कैमर फला नहीं बा वैड अन्याय का तागल ला है बे वैड टिका कैडू ना माटा है मैं माटा आउल ती ने मामी पीसी का दान ताडे तादेट साल हुए ना मैं टिके एक ही दिन बिजनेस करना है पासे पोड़ा कर निकाल लोग से ना निदान ने एक आया रही इधर मैं भी दियो आगे काउंट का नेतीला दिनो ने हमने तंग और आगे काउंट का उस्सल दिनो आता वो आटे आलू एक किनो मियाँ होंदा ही ये ला इधर वो आये की महल आगे काउंट का नेती करके नेती साली नेती करके नेती इधर समाहरण के लड़ हितागण बेर विदेर के अकाउंट्स सेल ग्रुप पर टो आव ऐड करने नेती इधर एक डे हेतो मंगवाड़ किया नंग ए वागे मतामा हंड पटवा इधला वेरीफाई स्कैमर इध वेरीफाई कल ग्राम सेवक दट एक पोड हितागंड बेरी इध वेरीफाई करप कटेद मट मैं होयागण मचा इध तनिगर मचा उम्म हदागत दीवाल तम मेवा इधि मोड मंद बुद्धि कथा गीन चरित टीका थिंग मेके ऊनहरप टीका उत्कना वेडने थिंग दंड कुनहरपत्तम थिंग एक वेदगा दंड कुनहरप थिंग कुनहरप हंड अकमती अंड मे वीडियो के हंड पटवा तीन एट मंकी दिंग वाट बलंड बुड़वा ए टू से मुकद कि थिंग ओया परसंग मे वीडियो के अवसर हिटो तो वाट बलगंड बुड़वा तमंग अकाउंट वनक अत्र गीड पास आई हम एंड पुलवा नो एंड पुलवा इथिंग एकगैन वाला तेरू कल मम्मी वीडियो एक्कीनावे हर इथिंग उन्ना टॉपअप करगंडोना मैं मेसेज थिंग डायमंडस्टो के उन्ना टॉपअप मिला अडू कल तीनों इवागे तम शेल्स गंडा टॉपअप इस्टो तीन आया अडवट शेल्स गंड पुलवा थिंग इवागे तम एवो मैक्स गंडा मे वे डिस्काउंट वाला को डबला पुलवा हर बोस थिंग उन्ना हंड पट टीका हंड गल पड़ी देवल टीका क्वालिट की अन्ना मेक अनिवार्य की अन्मोनी मुकद वाला दंडी वागे वाट्सअपे वागे अवसर की तर वागे हंड ग्रूप बल्ट ऐड करना अकाउंट सेल थिंग समार लफ्टेनो दंड कटे लफ्टे थिंग दंड आप अलू सैटो फ्री फायर हंड सैटे इन विश्वास ग्रूप गुड़ कटो अकउंट थिंग होरागी अन्न मचा हरम सूक्ष्म डयल थिं सोलड अकउंट गिया बोरूट निका रिशिदाल दिंग इवागे रंगनवा थिंग अपे मोड़े थिंग अहुना थिंग अहुला अकउंट कमार सलिने मुकूतने अंतिम समारे गिदरीका वस्ता तीन थिंगे प्रश्न तीन मुखद समहर कमल तात्ल धन सलो अकउंट गंड थिंग इवागे वस्ता तीन थिंग समार दंड अम्मा उसल गंड पुलवा थिंग उसल गंड मचा ना प्रश्न मुखद एक बलवेड़ मचा हरद एक वेनम कथावा हरी ඉතින් මේක කොහමද ඔයාව ඇඩ් කරන්නේ අන්නතර තමයි තියෙන ප්‍රශ්නේ ඉතින් ඔයාලා දන්නේ නැති එක එක සර්විස් ගන්න ඔයා එක එකකට මැසේජ් දානවා එහෙම නැත්නම් ඔයාගේ හොඳම යාළුවා ඔයාව ඇඩ් කරන්න වෙන්නත් පුළුවන් ලෝගෝ හදන අය එක එක පෝස්ට් හදන අය එහෙම නැත්නම් ඔය ඩයමන්ඩ් ස්ටෝ කරන අය ඉතින් මේ ස්කැමර්ලා කරන්නේ මචං මට ගෲප් එකට කට්ටිය ඇඩ් කරලා දුන්නොත් මම මෙච්චර ගාණක් දෙන්නම් කියලා ඌ ඉතින් ඉස්සලාම් පොඩි ගාණක් යට කරනවා මේ හොර වැඩේ කරන්න ගලින් ඉතින් කට්ටිය කරන්නේ ගෲප් එකට ඇඩ් කරන එක ඉතින් ඇඩ් කරාට පස්සේ sorry.com ඉතින් අපේ උන් හිතන්නේ ගෲප් එකේ ගොඩාක් කට්ටිය ඉන්නවා එන්න විශ්වාසයි මට ඉතින් අරුත් දානවනේ මචං sold out කියලා account ඉතින් අපේ උන් මොඩේ වනේ ගිහිල්ලා ඉතින් ඔන්න account එක නැති කර ගන්නවා සල්ලිත් නැති කර ගන්නවා ඉතින් ඔන්න ඕක තමයි සැබෑම තත්ත්වය ඉතින් කිසිම YouTube channel එකකින් කියලා නැතුව ඇති ඉතින් සම එතන මේ මාත් එක ප්‍රශ්න ගියේ මොකක්ද දන්නවද ඉතින් මම මේ කතාව ඔයාලට මුලින් ඉඳන් කියන්නම් ඉතින් පොඩි මල්ලි කෙනෙක් හිටියා පොර දාලා තියෙනවා රුපියල් 6000ක් account එකට 6000 මූ කියනවා මචං voice වල බලන්න පුළුවන් ඔයාට 6000 issue කියලා මූ කියනවා කෙලින්ම ඒක තමයි ඇත්තම කතාව මචං ඉතින් ඇත්තම කතාව මචං පට්ට දුක හිතනවා ඉතින් මේ වෙලාවේ ඉතින් සමහරක් අයට කියන්න පුළුවන් ඉතින් උඹට වැඩක් නැහැ නුඹ පැත්තකටලා ඉඳහන් කියලා ඉතින් එහෙම හිටපු හින්දා තමයි මචං කවුරුත් කතා කරපු නැති හින්දා තමයි අදටත් account ලක්ෂ ගාණක් කොල්ලොන්ට නැති වෙන්නේ සල්ලි කෝටි ගණන් මේ උස්සලා තින්නේ දැනටත් ඉතින් ඒකින් හින්දා ඔයාලත් හොඳට ඔළුවේ තියාගන්න ඉතින් ඔයාලා දන්නා ලංකාවේ හරි බොයිස් ඉතින් මේක බලලා මේ ලෝගෝ හදන සෙට් එකයි එහෙම නැත්නම් පෝස්ට් හදන සෙට් එකයි මාතක තරහා වෙන්න එපා ඉතින් ඩීසන් එකේ කරන සෙට් එකක් ඉන්නවා කරන්න නැති සෙට් එකකට මම මේ කිව්වේ ඉතින් උඹලා එහෙම කරන්නේ සල්ලි නැති බැරි ප්‍රශ්නයකට වෙන්න පුළුවන් හැබැයි මචං ඒකෙන් කොල්ලෙක්ගෙන් 1000 2000 කර ගියොත් ඉතින් ඒ වගේ 20කට කරොත් එතනම 20000යි මචං ඉතින් ඒකින්ද පොඩ්ඩක් ඔළුව කල්පනා කරලා හිතන්න
ගැන ඉතින් ඒකයි උඹලට කිව්වේ මේ වගේ දෙයක් කරනවා නම් දැම්ම නවත්තන්න තේරුමක් නැහැ මොකද account sale කරනවා නම් හරියට කරනා ඉන්න ඕන තරම් ලංකාවේ ඉතින් දැන්ටමත් ඉන්නවා 20ක් විතර අපේ ලංකාවේ සුපිරියටම කරන account sale ඉතින් ඔයාලා දන්නවා ඇති CJ ඉන්නවා එතකොට dark asian ඉන්නවා ඉතින් ගොඩක් කට්ටි ඉන්නවා ඉතින් ඒ වගේ තමයි niro ඉන්නවා ඉතින් සාමාන්‍ය niro නම් 100ට 100ක් මට විශ්වාස කරන්න පුළුවන් මොකද මං account එක ගත්තේ niro ගෙන් ඉතින් හරි boys ඉතින් ඔන්න හඬපට ටික දාන්න තමයි යන්නේ ඉතින් ඔයාලා අහන් ඉන්න මොනවද මේ මූ කියන්නේ කියලා ඉතින් ඔයාලා හිතා ගන්න බැරි වෙයි ඉතින් උන් හිතාගෙන ඉන්න විදියයි අපි හිතන් ඉන්න විදියයි ඉතින් හසට පොළව වගේ එහෙනම් අපි බලමු voice ටික මොනවද කියලා මේ යහපංගෝ උඹලා අපි දන්නේ නැතුව නෙමෙයිනේ බං දැන් මා එක්සෙල් කරන්නේ ඉතින් ඔය හැමෝටම කියලානේ බං උඹලටත් කියලා ලෝගෝ ගහන අයටත් කියලා ID top කරන්නේ උන්ටත් කියලා ඔක්කොටම කියලානේ බං මං කරන්නේ ඉතින් දන්නවනේ මගේ නම්බර් උත් උඹලා දන්නවනේ කියන්නේ නිකන් කොලේ වහලා කරන්නේ නැහනේ මගේ නම්බර් දෙකම උඹ දන්නවනේ බං මොනාද බං මේ group එකේ අර දාලා තියෙන්නේ මේ අර පොඩි පොන්නේ admin උත් දාලා ඌ මේ SS ගොඩකුත් දාලා මගේ වැඩ කැදෙන එකනේ බං ඕකෙන් වෙන්නේ මේ උගේ ඇඩ්මින් අයින් කරලා දාලා ඉවරලා අර ෆොටෝ ටික ඩිලීට් කරලා දාහන්කෝ චාටර් එකෝයි මේ හෙන පුකේ සීන් එක හරිද මේ පොඩි කැරියෙගේ ගැලෙව්ව තමයි සල්ලි ටිකක් බොරු කියන්න ඕනේ නෑනේ බං ඒ ගලවපු පාර කොහොම හරි මේ සුද්ධ YT කියන ගෙට්ට ගිහලා ඉවරලා මූ ටෝක් කරනවා නිකන් සුද්ධ YT ගෙන් මං සල්ලි ගැලෙව්වා වගේ කෝල් දීලා එන පුකේ සීන් එක ඒ පාටින් මූ නිකන් පුක දෙනවා මේ ඇඩ් කර අපේ බොට් කෝල් එකට මේ MR බොට් දන්නවනේ බ්ලැක් මාකට් මේ ඊට පස්සේ බොට් කියනවා මේ මාත් එක බ්ලැක් මාකට් කියන එකෙන් මම ඉතින් මේ බස් එකේ ඉඳිය කොහොම හරි ඇහෙන්නේ නැහැ සද්ද සින්දු දාලා මේ මට කරන්න දෙයක්වත් නැහැ මං එපාර කොහොම හරි මේ මයික් ඕෆ් කරා බොට් කෝල් එකට ඇඩ් කළා බොට් ටෝක් කරා ඉතින් මේ මොනාදයි කියන්නේ මේ මාත් එක්ක මේ මට බ්ලැක් මාකට් කියන කොල්ලෙක් තමයි එහෙමයි කියලා මූ ටෝක් කරා හරිද මේ කොහොමත් ඉතින් බොට්ට වැරදීමකින්වත් ඕක සිරා අරගෙන ස්කෑමර් ගැහුවා නම් ඌ කොච්චර ට්‍රස්ටඩ් වුණත් අනිවාර්යෙන් ලංකාවේ ලොකු සේලර්ස්ලා ඔක්කොම මේ සුද්ධ YT කියන පින් එකට මේ ගහනවා මූ මේ 33 එකේ YT channel එකක් තියන් එන රැඟිල්ල මේ ඌට අනිවාර්යෙන් ස්කෑමර් ගස්සන්න තියුණා බොට්ට නිකන් හරි ආතල්යක් ඌ දුන්නා නම් එක ෆොටෝ එකක්වත් ස්ටේටස් දාලා බොට් කොහොමත් ස්කෑමර් නේ බං බොට් ස්කෑමර් වදින්න තමා මේ ඌට බිස්නස් වැඩි වෙන්නේ මේ ඌ කොහොමද DP දාන් ඉන්නේ මේ SG region verify ස්කෑමර් කියලානේ ඉතින් මම මේ ඒකයි උඹට මොනවත් කියන්න දෙයක්වත් නෑ ඉතින් මේ උඹ group sale කරනවා කියලා මම දන්නවනේ ඉතින් group එක දුන්නායින් පස්සේ ඉතින් ඌට කැමති දෙයක් දාන්න පුළුවන් මේ මන්ද ඉතින්නේ ඉතින් මොනවත් කළ වැඩක් නෑ ඉතින් උගෙනුත් අපි ගානක් ගැලෙව්වනේ කොහොම හරි කොච්චර ස්කෑමර් කියලා ෂෙයා කරත් අපි ඉතින් කොහොමත් ස්කෑමර්ස්ලා නේ බා වැඩක් නෑ කතා කරලා හැබැයි වැඩ ටිකක් ඇඩුනා මට මේ මට අවුල තියෙන්නේ මම මේ PC එක හදන්න තදේට සල්ලි හොයනවා මේ ටිකේ ඒක ඉතින් බිස්නස් කරනවායින් පස්සේ පොඩ්ඩක් අර නිකන් ලොස් වෙනවනේ දන්නේ නැද්ද ඒකයි අර හිතට අවුල් නැත්තයි ඉතින් කොහොමත් ස්කෑමර්ස්ලා කොහොමත් ඉතින් කරෙත් අපි කරෙත් මේ අපේ වැඩේනේ මන්ද ඉතින් මේ ඔය පොඩි පොන්නේ ස්කෑමර් ගහලා වැඩකුත් නැහැ group එකේ 100 ගානයි ඉන්නේ ඕකට මොනා කරන්නද බං ඉතින් මේ තේරුමක් නැහැ නැත්තම් ඕකට මේ ඒ කියන්නේ අරිනව නම් හරියට බොට්ට කිව්වා නම් බොට් එක ස්කෑමර් පාරයි ගන්න ඕන ඌගේ අය නම්බරේ මිවරයි report එකෙන් බෑන්ඩ්ලා යනවා හඩන්න නෑ බං ඉති මේ හරි බං ඉල දැන් මේ නම්බර් එකටත් ස්කෑමර් රැදිලා තියෙන්නේ උනාට මහා මේ පොන්න විදියට ස්කෑමර් ගහපේ උන් ගහලා තියෙන්නේ ඒ කියන්නේ අර මේ සුද්ධ YT කියන පොන්නයා ෂෙයා කරලා තියෙනවා ඌගේ ওই යාළුව එහෙම ඇතිනේ බං දැන් අපිටත් ඕන තරම් බ්ලැක් මාකට් උන් ට්‍රස්ටඩ් උන් ඉන්නේ යාළුවෝ මේ දැන් ඒ කියන්නේ මේ නම්බරේ මාව ගොඩක් දන්නේ නෑ මම දන්නේ උනුන් මට ස්කෑමර් ගහලත් දන්නේ නෑ ඒ කියන්නේ මගේ මේ රියල් නේම් එක දන්නේ කියන්නේ මාත් එක මැසේජ් කරන්න උන් ඉතින් දන්නේ නැහැ නේ බං මේ මම කියලා ගොඩක් කියුම් ඔය මේ බ්ලැක් මාකට් කරන කීප දෙනයි මේ ඊට පස්සේ ලෝගෝ ගහන පැත්තෙන් නම් උඹයි උහුම කීප දෙනෙක් තමයි මාව දන්නේ කොහොම හරි ඉතින් මං කොහොමත් ආ ටික දවසකින් තා නම්බර් එකකින් එන්න ඉන්නේ මේ සාමාන්‍යයෙන් group එකක් 700 ගාණක් 1000 ගාණක් විතර වෙන්න ඇඩ් කරන්න කීයක් විතර ගන්නවද බං උඹ හරි බොයිස් ඉතින් ඔයාලා මේ වොයිස් ක්ලිප් එක අහන්න ඇති මොකද්ද තිබ්බේ කියලා ඉතින් ඔයාලට තේරෙනවනේ කතා කරන ඒවැයින්ම වෙන ගොඩේ චරිතයක් ඉතින් උංග මචං අපිට නවත්තන්න බෑ උන් තව දවසක තව නම්බරයකින් එයි ඒකින්ද අපි තමා මචං ඔයයන් බේරිලා ඉන්න ඕනේ ඉතින් ඔයාලා account එකක් ගන්න ගරින් දෙපාරක් හිතන්න
ඉතින් මොකද උන්ට කොච්චර කිව්වත් උන් අහන්නේ උන් මේ වැඩේම තමයි කරන්නේ ඉතින් කවදා හරි කෙහෙල් ගහට කොටපු දවසට බලමු අපිත් එන්නම් හොට ගලවන්න ඉතින් ඔන්න ඒකත් මතක් කරා ඉතින් හරි මචං ඔන්න මේ වීඩියෝ එක බලනවා නම් ලොකු YouTube කෙනෙක් එහෙම නැත්නම් පොඩි කෙනෙක් සබ්ලා 1000ක් ඉඩත් කමන්නේ අනිවාර්යෙන් මේ වීඩියෝ එක ෂෙයා කරන්න ඉතින් ඔයාලත් පුළුවන් නම් වීඩියෝ එකක් හදන්න මේ ගැන ඉතින් හැමෝමලා දැනුවත් කරන්න ඉතින් Free Fire community එක මේ තියෙන ටික හරි රැක ගන්න පුළුවන් මචං නැත්තම් ගොඩක් අය Free Fire වලින් යයි ඉතින් ඒකත් මතක් කරන්න ඕනේ ඉතින් මේ ගේම් එක කිසිම වරදක් කරලා නැහැ අපි තමා මචං මේ ගේම් එක කාගත්තේ ඔන්න ඒකත් මතක් කරා එහෙනම් අපි මේ වගේ වීඩියෝ සෙට් එකු මේ වීඩියෝ එක හැමතැනම ෂෙයා කරන්න ටොප් අප් කරගන්න කට්ටියමට මැසේජ් එකක් දාන්න ඉතින් එහෙනම් අපි මේ වගේ වීඩියෝ සෙට් එකු හැමෝටම ආදරෙයි බයි බයි